वर्ष 1904 ऑस्ट्रो-हंगेरियानु अधिराज्ये ओटुन्नहेमी आदिपादवरया वु फ्रांस फर्डिनांड तम भार्यावत् समग बहुतर सर्बियानुवन् हा बोस्नियानुवन् पिरिसक् वासय कल सराजेवो प्रांतये संचारयकट पिटत् वुना। एहेत् एतुमा दैनगेन हिटिये नहें तमा वेनुवेन् घातकयन् किहिप दिनेक् बलागेन इन्न बव। आदिपादवरया रथपेलपालियकिन् गमन् करन देश बला सिटि घातकयेक् एतुमागे वाहनय देशट बोम्बयक् विसिगल नमुत् वासनावकट वगे ईट हसुवुने आदिपादवरया वेनुवट ओहुट पिटुपसिन् पेमिनि वाहनयै। सियलु देनाम कलबलयट पत्वुनु अतर आदिपादवरयागे आरक्षकयिन् वहाम एतुमाव एतनिन् रगेन गिया। मेयत् समगम फर्डिनंड हट पेनयामट ओनैतरम वेला तिबुनद एतुमा बोम्बेयट हसुवु निलदारिया बैलीमट रोहलट यामट तीरणय करा। ए अनातरतुरदी एतुमा वेनुवेन बलासिटि तवत् घातकयेक् वन गौरिलो प्रिंसिप एतुमाट वेडि तबा घातनय करा। इति नदापि कथा करन्न यन्ने मे घातनयत् समग ऐतिवुनु पलमुवन महा लोक युद्धय गनै। वीडियो एक बलला होंदै कियला हितुनोत् अपिव सब्स्क्राइब करन्नात् अमतक करन्नेपा। पलमुवन महालोक संग्रामय कियन्ने अहंबेन नैति वो युद्धयक् नेवे। एत्तम किव्वोत् विशाल युद्धयक् कत लंगमे न बव बोहो देना दैनगेन हिटिया। मोकद मेवन विट सैम यूरोपीय रटकम पाहे एकिनेका पिलिमद नोसंसुम बव वर्धनय वेलाई तिबुने। इतिन ऑस्ट्रियावे आदिपादवरयाट वेडि तैबीमत् समग एयट सर्बियाव संबंधयै सितु ऑस्ट्रियाव सर्बियावट तर्जनात्मक इल्लीम दहायक यवनु लभुवा। सर्बियाव इन एक इल्लीमक पमनक बहर कल नमुत् ऑस्ट्रियाव सर्बियावट विरुद्धव युद्ध प्रकाश कला। रूसियाव प्रांशयः मोंटिनीग्रो सर्बियाव वेनुवेन मित्र पार्श्वय नमीन सटनट एकतु वुना। एतकोट ऑस्ट्रियाव हा जर्मनीय एकतुव मध्यम बलवेगय निर्माणय करगत्ता। ප්‍රංශයහ මහ බ්‍රිතාන්‍ය අතරත් යම් ආකාරයක සම්මුතියක් තිබුණු නමුත් මහ බ්‍රිතාන්‍ය යුද්ධයට සම්බන්ධ නොවෙන්න තීරණය කරා. මෙය ජර්මනියට ගොඩක් හොඳ ආරංචියක් වුණා. මොකද ඔවුන්ට තිබුණ සැලැස්මක්. එයාලා දැනගෙන හිටියා අතිවිශාල රටක් වුණු රුසියාවට හමුදා රැස් කරන්න ගොඩක් කල් යනවා කියලා. इतिन रूसियाव सूदानं वनातरे प्रांशय पराजय करगन्न पुलुवां बुनोत जर्मनिया दिननेक नवत्तन्न बहे। एत एकमेक प्रश्नयक् तिबुना। प्रांशय तमागे जर्मानु देश सीमाव दिगे बलकोटु रसक् इदि कर तिबुना। मेनिसा जर्मनिया तीरणय करा मध्यस्थ रटक् वुनु बेल्जियम हरहा हमुदाव यावन्न। एत्तटम जर्मनिय हितुवे तमंगे रटहरहा विशाल हमुदावक यनकाम बेल्जियम मुकुद्म नोकरें दीवी कियला। एहेत बेल्जियानु हमुदाव जर्मानुवंट प्रतिप्रहार एल्लकल अतर जर्मानुवन्व तरमक दुरट मंदगामी करन्नत् समत्वुना। मेयत् समग जर्मनिये तत्वय तवत् नरकतट हरवमीन ब्रितान्य जर्मनियट विरुद्धव युद्ध प्रकाश करा। එසේම බලාපොරොත්තු නවූතරම් කලින් රුසියාව යුද්ධයට අවතීර්ණ වුණු අතර ඔස්ට්‍රියානු දේශ සීමාව පසුකර පැමිණීමටත් සමත් වුණා. කෙසේ වෙතත් සමහරක් රුසියානු සේනාංක ජර්මානුවන්ට පරාජය වුණු අතර ජර්මානු හමුදාත් රුසියාව තුලට පැමිණියා. නැගෙනහිර පෙරමුණේ ජයක් වාර්තා කළ ජර්මනිය පැරිසිය වෙතත් ඊට වේගයෙන් ළඟා වෙමින් සිටියා. එහෙත් ප්‍රංශ හමුදා ප්‍රධානි ජෝසප් ජොෆ්‍රාගේ උපායශීලී යුදූපක්‍රම නිසා බ්‍රිතාන්‍ය හා ප්‍රංශ හමුදාවන්ට ජර්මානුවන්ව ආපසු තල්ලු කිරීමට හැකියාව ලැබුණා. මෙතෙන් සිට යුද්ධය තරමක් එකතැන නැවතී සිටීමට පටන් ගත්තා. 1915 දී ඉතාලියත් මිත්‍ර පාර්ශවයට එකතු වූ නමුත් ඔවුන්ටත් කිසිදු පියවරක් ඉදිරියට තබන්න වෙන්නේ නැහැ. එසේම මේ කාලයේදීම ඔටෝමන් තුර්කි අධිරාජ්‍යයත් මධ්‍යම බලවේගයක් ලෙස යුද්ධයට ඇතුළු වුණත්
ඔබුන්ටත් ලොකු දෙයක් කරන්න පුළුවන් වුණේ නැහැ. එසේම ඔටෝමන් රජය තමන්ගේ පරාජයන් සඳහා අධිරාජ්‍යයේ ජීවත් වුණු ආමේනියානු ජන කොට්ටාසයට චෝදනා කළ අතර පසුව ඇති වූ ආමේනියානු ජන සංහාරයෙන් මිනිසුන් මිලියන 1.5ක් පමණ ඝාතනය කෙරුණා. මේ අතරතුර ඔස්ට්‍රියාවට තවමත් කුඩා රටක් වෙච්ච සර්බියාවට සාර්ථක ප්‍රහාරයක් එල්ල කර ගැනීමට හැකි වුණේ නැහැ. ඉතින් මධ්‍යම බලවේගය බල්ගේරියාවේ උදව්වillu අතර බල්ගේරියාවත් ඔවුන්ට එකතු වුණා. පසුව ඔස්ට්‍රියානු හා බල්ගේරියානු හමුදා ලේසියෙන්ම සර්බියාව යටත් කරගත් අතර සර්බියානු හමුදා ඇල්බේනියාවට පලා ගියා. එහෙත් ඔස්ට්‍රියානු හමුදා ඇල්බේනියාවටත් ඇතුළු වූ අතර බොහෝ සර්බියානුවන් මුහුදෙන් ඉතාලියට පලා ගියා. මේ කාලයේදීම පෘතුගාලය බ්‍රිතාන්‍යත් සමග සම්බන්ධකම් පැවැත්වීම ගැන අකමැති වූ ජර්මනිය පෘතුගාලයට විරුද්ධව යුද ප්‍රකාශ කළ අතර පෘතුගාලයත් මිත්‍ර පාර්ශවයට එකතු වුණා. 1916 වසරේදී රුමේනියාවත් මිත්‍ර පාර්ශවයේ රටක් ලෙස යුද්ධයට ඇතුළු වූ නමුත් බලවත් ඔස්ට්‍රියානු ප්‍රහාර හමුවේ පසුබැසීමට සිදු වුණා. මේ අතරේ ග්‍රීසිය තුල මිත්‍ර බලවේගයට එකතු වෙනවද මධ්‍යම බලවේගයට එකතු වෙනවද කියා ඇති වූ මතභේද රැසකට පසු ඔවුන් මිත්‍ර බලවේගයට ඇතුල් වුණා. 1917 වන විට සෑම යුරෝපීය රටක්ම වගේ මේ කෙලවරක් නොපෙනෙන යුද්ධය නිසා අඩපණ වෙලයි තිබුණේ. ඉතින් හැමෝගෙම ප්‍රශ්නේ වුණේ යුද්ධ දිනන්නේ කවුද කියන එක නෙවෙයි. කවුද මුලින්ම බංකොලොත් වෙන්නේ? උත්තරේ තමයි රුසියාව. කන්න බොන්න නැතුව බඩගින්නේ හිටපු මිනිස්සු කැරැල්ලක් ගහලා අධිරාජ්‍යව බලයෙන් පහකොට නව රජයක් බලයට පත් කරා. ඊට පස්සේ සමාජවාදී බොල්ෂෙවික්වරු නව රජය බලයෙන් පහකොට සෝවියට් සමූහාණ්ඩුව පිහිටෙව්වා. ඉතින් අභ්‍යන්තර ප්‍රශ්න රුසියාව දුර්වල කරන විට ජර්මනිය, ඔස්ට්‍රියාව හා ඔටෝමන් අධිරාජ්‍ය පුළුවන් තරම් රුසියානු භූමියට ඇතුළු වූ අතර රුසියාව යුද්ධයෙන් ඉවත් වුණා. මෙය ජර්මනියට ඉතාමත් වාසි සහගත වූ අතර ඔවුන්ට දැන් අවධානය යොමු කිරීමට ඇත්තේ බටහිර යුද පෙරමුණට පමණයි. එහෙත් එකමක ප්‍රශ්නයක් තිබුණා. මේ වන විට ඇමරිකාව ජර්මනියට විරුද්ධව යුද්ධයට එකතු වෙන්න උනන්දුවක් දක්වමින් හිටියා. මේ නිසා ජර්මානුවන් මෙක්සිකෝවට ටෙලිග්‍රෑම් එකක් යවා ඇමරිකාවට පහර දෙන ලෙස ඉල්ලා සිටියා. නමුත් එම පණිවිඩය බ්‍රිතාන්‍යයන් විසින් මගදී අල්ලාගත් අතර එය ඇමරිකාවට පෙන්වනු ලැබුවා. එයත් සමගම ඇමරිකාව ජර්මනියට විරුද්ධව යුද ප්‍රකාශ කළ අතර යුරෝපය වෙත හමුදාය වන්න පටන් ගත්තා. මේක මධ්‍යම බලවේගයට භයානක ආරංචියක් වුණු අතර ඔවුන්ගේ අවසන් බලාපොරොත්තුව වූයේ ඇමරිකානු හමුදා ඒමට පෙර ප්‍රංශය පරාජය කිරීම පමණයි. ඔවුන් එක දිගටම යුද පෙරමුණට ප්‍රහාර දියත් කළත් ප්‍රංශ හා බ්‍රිතාන්‍ය සැබළු ඇමරිකානු හමුදා එනතුරු ඒ සෑම ප්‍රහාරයක්ම දරාගෙන හිටියා. අවසානයේදී ඇමරිකානු හමුදා පැමිණීමත් සමග මධ්‍යම බලවේගය පරාජය වීමට පටන් ගත්තා. බල්ගේරියාවෙන් පටන්ගෙන එකින් එක සෑම මධ්‍යම බලවේගයක්ම පරාජයට පත් වූ අතර 1918 නොවැම්බර් 11 වනදා උදෑසන 11ට ජර්මනිය පරාජය බාරගත්තා. යුද්ධය අවසානයේදී කිසිදු ජයග්‍රාහකයෙක් නැහැ. සෑම රටක්ම බංකොලොත් වෙන්න ඔන්න මෙන්න. මිලියන 20ක් පමණ මිනිසුන් අකාලයේ මියගොස් හමාරයි. එනමුත් මෙයින් පාඩමක් ඉගෙන නොගත් ලෝක නායකයන් තවත් අවුරුදු 20කින් දෙවන මහා ලෝක යුද්ධයත් ආරම්භ කිරීමට නියමිතයි. නැවතත් මෙවැනිම වීඩියෝවකින් හමුවෙමු. ඔබට සුබ දවසක්.